'Cause I can fly, I can fly, I can fly, I can fly. You turned toward me and looked so weak. Hi good morning. ඔන්න දැන් අපි යන ගමන් ඉන්නේ ගොඩක් දෙනෙක් ඇල්ලයාවම අනිවාර්යයෙන්ම යන්න හිතන් ඉන්න තැනකට. ඒ වගේම මෙතන ඇඩ්වෙන්චර් ඇක්ටිවිටිස් ගොඩක් තියෙනවා. අපි හිතන් ඉන්න ඒ වලින් ගොඩක් try කරන්න. බලමු වෙලාවත් එක්ක කොහොමද එන්නේ කියලා. එහෙනම් ඒ වගේ මිල ගණන් ඇතුළු සම්පූර්ණ විස්තරයක් එක්ක මේ වීඩියෝ එක අපි ඔයාලට අරගෙන එනවා. එහෙනම් දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න. හරි ඔන්න දැන් තමයි අපි ෆ්ලයින් රාවනා ඔෆිස් එකට ආවේ. මෙතෙන්ට ආපු ගමන් අපිට ඩොකියුමන්ට්ස් වගේ තියෙනවා ෆිල් කරන්න. අපි කරන ඇක්ටිවිටීස් එක මම ඔයාලට කියන්න මොනවද වෙන්නේ කියලා. මම මුලින්ම පෙන්නලා ඉන්නම් මේකේ ඔෆිස් එක තියෙන විදිය කොයි වගේද කියලා. ඔෆිස් එකේ සෙටප් එක තියෙන මෙන්න මේ විදියට. මගේ වම් අත පැත්තේ තියෙනවා කැෆේ එක, දකුණු අත පැත්තේ තියෙනවා රිසෙප්ෂන් එක. එතකොට මෙතනින් එළියට ගියාම අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ view එකක්. ඔන්න දැන් අපි යන්නේ ෆ්ලයින් රාවනා වල අපි මුලින්ම යනවා ATV රයිඩ් එක යන්න. මේ උඩට යන ගමන් ඉන්නේ පොඩි කන්දක් තියෙනවා යන්න. එතන ගිහිල්ලා අපි මුලින්ම ATV රයිඩ්. ඔයාලා මේ ඇක්ටිවිටි එක කරන්න බලාපොරොත්තු වෙනවා නම් බේසික්ම රික්වයර්මන්ට් එක තමයි වැලිඩ් ඩ්‍රයිවිං ලයිසන්ස් එකක් තියෙන එක. ඩ්‍රයිවිං ලයිසන්ස් එකක් තිබිලා මදි. ඒක අරන් එන්නත් ඕනේ. ඔයාලා හිතනවා ඇති අපි අරන් ආව බැගේජ් වලට මොකද උනේ කියලා. ඇත්තට මේවා ගැන වද වෙන දෙයක් ඇත්තෙම නැහැ. ඔෆිස් එකට එහා පැත්තේ තියෙන ලොකර්ස්. අපිට මේ ලොකර්ස් වලට බඩු ටික දාලා අපිට අතට අරන් එන්න පුළුවන්. අපි ATV රයිඩ් එක පටන් ගන්න කලින් ෆ්ලයින් රාවනා ටීම් එකේ කට්ටිය අපිට පොඩි ට්‍රේනින් එකක් දෙනවා. ඒ ට්‍රේනින් එකත් එක්ක සම්පූර්ණ රයිඩ් එක විනාඩි 60ක් විතර වගේ තමයි වෙන්නේ. මේ රයිඩ් එක විතරක් ඔයාලා ගන්නවා නම් එක්කෙනෙක්ට කොස්ට් එක රුපියල් 8000ක් තර වෙනවා. හැබැයි අපි නම් ගත්තේ වෙනම පැකේජ් එකක්. ඒ ගැන විස්තර ඔයාලට ඉස්සරහට කියන්න. එහෙනම් අපි ATV රයිඩ් එක යමු. You turned toward me and looked so weak. I've never seen you with such tired eyes. And everything we said we'd be, we just traded for a suit coat and a tie. Underneath the rows of trees, I will see you where the ocean meets the sky. Under your toes, the fire grows. You are ready for a different kind of life. You're shining forward, the wind is calling. You must return to the wild. You're shining forward, the wind is calling. You must return to the wild. There's no one around. Lay back and take your socks and shoes right off. That natural light is so damn polite. Can make you feel just like you were young again. Standing underneath the rows of trees, I can see where the ocean meets the sky. Under our clothes, a fire grows. We are ready for this life of running wild. We're running wild. Underneath the rows of trees, I will see where the ocean meets the sky. Under
take your socks and shoes right off. That natural light is so damn polite, can make you feel just like you were young again. ඒ රයිඩ් එක නම් සුප්‍රියටම එන්ජොයි කරන්න පුළුවන් වුණා. පැයක් ගියාද කියලාවත් කියන්න බෑ. ඒ තරම් ෆන්. ATV රයිඩ් එනවා නම් ඔයාලට පොඩි ටිප් එකක් මම දෙන්නම්. පොඩ්ඩක් එන්න කලින් අත් දෙකට එක්සර්සයිස් කරලා එන්න. ඒක ඔයගොල්ලෝගේ ඇඟට ගුණයි. හරි. එහෙනම් අපි අපේ ඊළඟ ඇඩ්වෙන්චර් එකට යමු. ඔයාලට දැක්ක ගමන් හිතා ගන්න පුළුවන් අපි ඊළඟට කරන්නේ මොකක්ද කියන එක ගැන. මේ තමයි ආචරි. අපි ඇත්තටම අපි දෙන්නත් ෆස්ට් ටයිම් තමයි ආචරි කරන්නේ. එහෙනම් ටිකක් කරලා බලමු වැඩේ කොහොමද අමාරුද ලේසිද කියලා. මේ ඇක්ටිවිටි එක කරනවා නම් අනිවාර්යෙන් ඔයාට අවුරුදු 8ට වඩා වැඩි වෙන්න ඕනේ. එච්චරයි. හරි. මේකට යන කොස්ට් එක ගැන කතා කරනවා නම් රුපියල් 2250ක් වෙනවා එක් පුද්ගලයෙක්ට. ඒක අවුරුදු 8ට වඩා වැඩි ඕන කෙනෙක්ට 2250යි වෙන්නේ. ඔයාට මේ පැකේජ් එකේදී ඇරෝස් 20ක් එහෙම නැත්නම් ෂොට් 20ක් හම්බ වෙනවා. ඒත් එක්කම ඔයගොල්ලෝ ආරක්ෂාවට චෙස් ගාඩ් එකක්, ආම් ගාඩ් එකක්, ඒ වගේම සේෆ්ටි ඉන්ස්ට්‍රක්ෂන් එකක් හම්බ වෙනවා. ඒක නම් ඇත්තටම හිතපු තරම් ලේසි වුණේ නැහැ අපිට. අපි ඇත්තටම එයා රයිෆල් ෂූටින් කළේ නැහැ. මොකද පසී පොඩි කාලේ ඉඳන්ම එයා රයිෆල් ෂූටින් කරපු කෙනෙක්. ඒ වුණාට මම ඔයගොල්ලෝට මේකේ විස්තර කියනවා නම් මම ආචරි වෙද්දී කිව්ව විස්තර ඔක්කොම එකයි එයා රයිෆල් ෂූටින් වලටත්. හැබැයි තියෙන එකම වෙනස එයා රයිෆල් ෂූටින් කරන්න නම් ඔයාට අවුරුදු 13ට වඩා වැඩි වෙන්න ඕනේ. ඔන්න එහෙනම් අද ගමනේ අපි ආසාවෙන්ම කරන්න හිටපු ඇක්ටිවිටි එක තමයි දැන් අපි කරන්න යන්න හදන්නේ. ඒක තමයි ලංකාවේ දිගම ZipLine එකේ යන එක. ෆ්ලයින් රාවනා ZipLine එක උදේ 9 ඉඳන් හවස 5 වෙනකන් ඕපන් වෙලා තියෙනවා. ඒ වගේම ඔයාලගේ බර කිලෝග්‍රෑම් 30ත් 110ත් අතර වෙන්න ඕනේ මේ ZipLine එකේ යන්න නම්. ඔයාලා මේක යන්න හිතාගෙන එනවා නම් ඇඳන් එන ඇඳුම ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. මොකද මේ ZipLine එක පහළට යන්නේ පැයට කිලෝමීටර් 80ක විතර වේගකින්. මේ ZipLine එකේ කොස්ට් එක ගැන කතා කරනවා නම් එක්කෙනෙක්ට රුපියල් 3000ක් වෙනවා. ඒත් එක්කම ඔයාලට GoPro එකකුත් hire කරන්න පුළුවන් ඕගොල්ලෝගේ මේ මූවමන්ට් එක කැප්චර් කරගන්න. ඒකට රුපියල් 2000ක් ඒගොල්ලෝ charge කරනවා. right මේ සිප්පුව එක අල්ලන්න එපා කිසිම වෙලාවක ෆින්ගර්ස් දාන්න එපා මේ ට්‍රොලි එකට. ආට මේ හැන්ඩල් එක හරි රෝප් එක හරි අතින් අල්ලලා යන්න පුළුවන්. අර ප්ලැට්ෆෝම් එකට එන්ටර් වෙන්න කලින් පිටිපස්සට නැව ලීන් බෑක් වෙන්න. එතන තියෙන බ්‍රේකින් සිස්ටම් එකක් ඒක දිලා ඔටෝමැටික් ස්ලෝ ඩවුන් වෙනවා. ආ මගදී සමහර රාට කැරකෙන්න බලයි එහෙම වෙන්නේ තනිය තින් අපි අන්ටර්නේෂන් එක ඉගෙන වරි වෙන්න එපා. ඒක සාමාන්‍ය දෙයක්. ඕකේ. හරි. කොහොමද ගන්න බලන්න මට චෙක් කරගන්න ඕනේ. yes මේක තමයි රයිඩින් පොසිෂන් විදිහ තමයි යන්නේ. ඕකේ. හරි හිට ගන්න. අපිට මේක ගොඩක් අර අතට බර එනවා නේද? මේක මොන්නේ අල්ලලා ඉන්නේ. දිලා ඉන්න ඕනේ නැහැ. ඔය බොඩි වේට් එක මෙතනින් හෝල්ඩ් කරන් තියෙන්නේ. මෙතන කකුල් දෙකම තියලා ඉඳ ගන්න. You won't get it tonight, 'cause I can fly, I can fly, I can fly, I can fly.
ඔයාලට මතක ඇති මම වීඩියෝ එකේ මුලින්ම කිව්වා අපි ගත්තේ වෙනම පැකේජ් එකක් කියලා. මම දැන් යන්නේ අන්න ඒ පැකේජ් එක ගැන විස්තර. ඇත්තටම අපි ගත්තේ Mr. and Mrs. Smith කියන පැකේජ් එක. ඒකෙදි අපිට ZipLine දෙකක්, ATV ride දෙකක්, ඒ වගේම ZipLine එකේදී ගෙනියන GoPro දෙකක් හරි, Archery හරි, air rifle හරි කියන ඔප්ෂන් තුනෙන් එක ඔප්ෂන් එකක් ගන්න පුළුවන්. මේ පැකේජ් එක ඉන්ට්‍රොඩියුස් කරලා දීලා තියෙන්නේ කපල් වලට. හැබැයි ඔයා තනියෙන් ඇවිල්ලා මේ ඇක්ටිවිටීස් කරන්න කැමති නම් ෆ්ලයින් රාවනා ටීම් එකෙන් ඕගොල්ලෝටත් පැකේජස් දෙකක් හඳුන්වලා දීලා තියෙනවා. මේ පහලින් දාලා තියෙන්නේ ඒ පැකේජ් දෙකේ විස්තර. හරි අපි එහෙනම් මෙතනින් යන්න කියලා හදන්නේ. ඔයාලා අපේ මේ වීඩියෝස් වලට කැමති නම් මේ වීඩියෝට පල්ලෙහාන් තියෙන subscribe button එක click කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලාත් ඔයගොල්ලන්ට ආරාධනා කරනවා. මේ තමයි අපේ ඇල්ල vlog series එකේ 9 වෙනි vlog එක. තව එකම එක vlog එකයි එන්න තියෙන ඇල්ල vlog series එකේ. ඒ තමයි Little Adam Speak. එහෙනම් ඊළඟ සතියේ ඒ vlog එකෙන් අපි හම්බෙමු. එතකන් හැමෝටම සුබ දවසක්.